පිළිගැනීමක් තියෙන බැංකර්ස් තමයි මේවා. ඇත්තටම මේ මොනවාද මේ කට්ටියගේ බඳවා ගැනීමේදී මේ ඉස්සරහට යද්දි මොනවාද මේ ක්වොලිෆිකේෂන් එක තමයි ඉල්ලන්නේ. ඔයාට ඉල්ලුවේ පුතේ IBSL එකේ ඩිප්ලෝමා එකද? ඩිප්ලෝමා එක. එතකොට කොන්ට්‍රැක්ට් බේසික් ඉඳලා එතකොට ඩිප්ලෝමා එක තියෙනවා නම් ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයාලට ඔපචුනිටි තියෙනවා. ඉතින් මේ අමතරව තවත් බැංක් තියෙනවා. RBB bank එක මෙතෙන්ට එන්න ඕනේ. ඉතින් ඔය වගේ බැංකු කීපයක් තියෙනවා. Right. එතනදී ඔයාලට අපි පාත් එකක් හදලා දීලා තියෙනවා පුතේ. ඔයාලා මේ A level එක, right, A level එක IBSL diploma level. ඔයා දැන් මේ ඉස්සරහට කරන දැන් අපේ පළවෙනි සෙමෙස්ටර් එක ඉවර වෙනවා සැප්තැම්බර්, ඊළඟ අවුරුද්දේ මාර්ච් වෙද්දි මේක ඉවරයි. එතනින් පස්සේ ඔයාගේ ක්වොලිෆිකේෂන් එක හරහා ඔයාට 2 years වලින් ඩිග්‍රී එකක් කම්ප්ලීට් කරගන්න පුළුවන්. එතකොට හරියටම මෙතෙන්ට අවුරුද්දයි මෙතෙන්ට අවුරුදු දෙකයි දන්නේම නැතුව IBSL එකයි ඩිග්‍රී ක්වොලිෆිකේෂන් එකයි දෙකම සම්පූර්ණ කරගන්න පුළුවන්. රයිට්? එතකොට ඩිග්‍රී එකක් ගත්තොත් දැන් වයස අපි හිතමු 20 ඉන්නේ කියලා. 21, 22, 23 වෙද්දි ඔයාට ඩිප්ලෝමා ක්වොලිෆිකේෂන් එකයි එක්ස්පීරියන්ස් එකයි ඩිග්‍රී එකයි තුනම තියෙනවා. ඉතින් ඒ ප්ලෑන් එකට අනුව යන්න පුළුවන් නම් ඔයාලට මේකේ වැඩි වාසි තියෙනවා. අපි ඒක චාටර් කරන ළමයිටත් හඳුන්වලා දීලා තියෙනවා. ඊට අමතරව අපි ඉස්සරහට NVQ IT degree එකකුත් ඉන්ට්‍රොඩියුස් කරන්න දැන් ප්ලෑන් කරලා තියෙනවා. මේ අවුරුද්දේ අපි ඒකත් ICT NVQ level 3 හෝ level 4 සඳහා ලියාපදිංචි වීමට 077 38 38 136 දුරකථන අංකය අමතන්න. ඉස්සරහදී කරනවා. ඉතින් ඔයාලට ඒ විදිහට A level, diploma, degree එක අවසානයේ ඔයාලට MBA දක්වා යන්න පුළුවන් පාත් එකක් තියෙනවා. ඉතින් මේ අපේ චාටර් වල ප්‍රයිස් විනර්ස්ලා වෙච්ච කට්ටිය, රයිට්, චාටර් වල ප්‍රයිස් විනර්ස්ලා වෙච්ච කට්ටිය, චාටර් ක්වොලිෆයිඩ් කට්ටිය යං ඒජ් එකේ ඉඳලම කරලා තියෙනවා. අලුතින් ආරම්භ වන IBSL ඩිප්ලෝමාව සඳහා ලියාපදිංචි වීමට 077 38 38 136 දුරකථන අංකය අමතන්න..